අයිබෝවන් හත ශ්‍රේණියේ මේ වෙනකොට දෙවෙනි ප්‍රශ්න පත්‍රය ඔයගොල්ලන්ට එවලා තියෙනවා. මම හිතන්නේ හැමෝම මේ වෙනකොට ලියලා ඇති. ඒක සාකච්ඡා කරන්නයි හදන්නේ. මේ සාකච්ඡා කරන්න කලින් චුට්ටක් මෙන්න මේක අහන්න. මේ අවුරුද්දේ අපි පළවෙනි වාරට පේපර් එහෙම ලොකුවට ලියන්න හම්බුනේත් නැහැ. දෙවෙනි වාරට එහෙම ලොකුවට ලියන්න හම්බුනේත් නැහැ. හේතුව පළවෙනි වාර පෙබරවාරි මාසේ සිලබස් එක ඉවර වෙනකොටම සීක්‍රට් පුන්රිච්චර ටියුට් එක දුන්නා මේ පේපර් සෙට් එක දුන්නා. හැබැයි ලියන්න පටන් ගන්නකොට පළවෙනි පාරට කොරෝනා ආවා. ඊට පස්සේ දැන් දෙවෙනි වාරෙත් එහෙමයි. දෙවෙනි වාරෙත් දැන් සිලබස් එක ඉවර වීගෙන ඇවිල්ලා ප්‍රශ්න පත්‍ර ලියන්න පටන් ගන්න හදනකොටම ඒකටත් කොරෝනා වසංගතය ආවා. ඉතින් ඒ හින්දා අර ගිය අවුරුදු වල තරම් මේ අවුරුදු වල ප්‍රශ්න පත්‍ර ලියන්න හම්බුනේ නැහැ. හැබැයි ඔක අපිට විතරක් නෙමෙයි. ලංකාවේ හැමතැනම ওই කාරණේ වෙලා තියෙන. ඉතින් ඒ මුළු ලංකාවේම එහෙම පතත්වයක් තියෙද්දි ඕගොල්ලන්ට පුළුවන් වුණොත් මෙහෙම ප්‍රශ්න පත්‍ර ටිකක් වැඩිපුර ලියාගෙන ඕගොල්ලන්ගේ තත්ත්වය උසස් කරගන්න ඒක මහාර වටී. හේතුව මේ ඔය අවුරුදු වල වෙනකොට දැන් ඕගොල්ලෝ O level ලියන අවුරුදු වෙනකොට මුළු සමස්ත ලංකාවේම ළමයින්ට 7 වසරේදී ওই ප්‍රශ්නේ ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ අතරේ ඕගොල්ලෝ යම් වැඩ ප්‍රමාණයක් කරලා අනෙක් අයට වඩා උඩට ආවොත් ඉතින් ඒක ඕගොල්ලන්ට වටිනවා. හරි ඒ හින්දා මේ ප්‍රශ්න පත්‍රයේ අනිවාර්යෙන් ලියන්න දුන්නා. බොරුවට වීඩියෝ එක විතරක් බලලා හරියන්නේ නැහැ. ප්‍රශ්න පත්‍රයේ හරියටම ලියලා වීඩියෝ එක බැලුවොත් තමයි හොඳටම මේ වැඩේ පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මේකත් අහන්න. දැන් මේ මාසේ මෙහෙම පේපර් ටික කරගෙන යන්න. ඊට පස්සේ දැන් කවදා ක්ලාස් පටන් ගන්න වෙයිද දන්නේ නැති හින්දා නොවැම්බර් මාසේ දෙවනි සතිය වගේ වෙනකොට මම ඔයගොල්ලන්ට ටියුට් එකක් ලැබෙන්න සලස්වනවා ගෙදරට හෝ මොකක් හරි විදියකින් ගෲප් එකේ අදාළ විදිය දානවා. මේ ඒකට අනුව සිලබස් එක අපි උගන්වන්න පටන් ගන්නවා. හරි ඒක ගැන වැඩි විස්තර දැනට පොඩි අදහසක් තියාගන්න. ඉස්සරහට වැඩි විස්තර කියන්නම්. දැනට මේ පේපර් එක මේ දෙන දාන පේපර් ටික හරියටම කරන් යන්න. හරි බලමු එහෙනම් පළවෙනි ප්‍රශ්නේ ඉඳන් අපි ඉක්මනට සාකච්ඡා කරගෙන ගිහිල්ලා. ටිකක් වේගෙන් කරනවා. මේ හේතුව මේක පැය ගාණක් ආවොත් ලොකු ප්‍රමාණයක් මෙගාබයිට් ගාණක් GB ගාණක් එනවා. ඒ හින්දා මේ හරි මොකක් හරි නොතේරෙන තැනක් ආවොත් ඔයගලන්ට වීඩියෝ එක ආයි ආපස්සට පස්සට අරන් එහෙම බලා ගන්න පුළුවන්. නොතේරෙන තැන් එන්නේ නැහැ. බලමු මෙන්න පළවෙනි ප්‍රශ්න 20යි ඉස්සල්ලාම පළවෙනි එක. ඒකේ රෝම ඉලක්කම් 1. 0.5 7 ගුණ කිරීම 100. අපි දන්නවා 100ෙන් ගුණ කරනවා කියන්නේ ඉතින් ලේසියි. 100ෙන් 10ෙන් 1000ෙන් ඒවෙන් ගුණ කරනවා නම් ඒ බිංදු ගාන සමාන ස්ථාන ගානක් දකුණු පැත්තට යන්න ඕනේ. බෙදනවා නම් වම් පැත්තට මේ ස්ථාන දෙකයි නම් දෙකක් දකුණට වෙනවා නම් හරි. 5යි 7යි 3 1යි 2යි 3යි නම් උත්තරේ එනවා 57.3. මුල බිංදුව තිබ්බත් කවන්නද ඉතින් වැඩක් නැහැ. ඕක තමයි හරි උත්තරේ. තිබ්බත් ඉතින් ලකුණු දානවා. 2.7 මෙන්න බලන්න බෙදන්න ඕනේ 100ෙන්. ඒ කියන්නේ ස්ථාන දෙයක් ආපස්සට යන්න ඕනේ. යන්න තැන් නැහැනේ. එහෙමනම් කිව්වේ බිංදු ටිකක් දාම් පටන් ගන්න. මම බිංදු දෙකක් විතර දාම් පටන් ගන්නවා. දැන් බලමු දෙකක් වෙන්න පුළුවන්ද කියලා. 1යි 2යි බිංදු කීයක් දැම්මත් ඔයාගේ උත්තරේ වෙනස් වෙන්නේ නැහැ. එහෙනම් උත්තරේ එනවා 0.2යි 7යි. ඉතින් ඔච්චරයි පළවෙනි එක. බලමු ප්‍රශ්නාංක 2. රෝම ඉලක්කම් ඉතින් මේවා හැබැයි මතක තිබිය යුතුයි. මේවා හදන්න නැති අය නම් හොඳ නැහැ. ඔහේ උත්තරයක් ගන්න එක නෙමෙයි වැඩේ. මේකේ තියෙනවා එකතු කිරීම සහ ගුණ කිරීම. අපි දන්නවා සාමාන්‍යයෙන් ගණිත කර්ම ගොඩක් තියෙනකොට ඉස්සෙල්ලා කරන්නේ වමේ ඉඳන් දකුණට මේ තියෙන පිළිවෙලට කරන් ගියන් හරියන්නේ නැහැ. මොකද්ද? ගුණ කිරීම බෙදීම ඉස්සෙල්ලා කරන්න ඕනේ. එකතු කිරීම අඩු කිරීම අදින ඉස්සෙල්ලා මේ කෑල්ල කරලා එතකොට 17 වෙනසක් නැහැ. ධන 3 වරක් 2 6යි. එහෙනම් මෙන්න උත්තරය. 7යි 6යි 3යි. ඕගොල්ලෝ ගත්තනම් 17යි 3යි 20යි 20 වදයක් හදලා කියලා හරියන්නේ නැහැ. ඉස්සෙල්ලා එකතු කිරීම නෙමෙයි කරන්නේ. ඉස්සෙල්ලා කරන්නේ ගුණ කිරීම හෝ බෙදීමේ අදාළ තියෙන එක. මෙන්න ඊළඟ එකත් එහෙමයි. 20 අඩු කිරීම 10 බෙදීම 2. දැන් තේරෙන්න ඕනේ. ඉස්සෙල්ලා කරන්නේ බෙදීම. එහෙමනම් මෙන්න 20 වෙනසක් නැහැ. අඩු කිරීම වෙනසක් නැහැ. 10 දෙකෙන් බෙදුවාම 5යි 20න් 5ක් ගියාම 15. එහෙනම් උත්තරේ එනවා 15යි. ඊළඟ එක මෙම මිශ්‍ර සංඛ්‍යා අතරින් විශාල භාගය තෝරන්න. ලේසි. නිකම්ම කිව්වත් මට කමන්නේ. ඔයාට පුළුවන් 7යි 2න් 1යි 7යි 3න් 2යි එක්ක මෙහෙම කරන්න. ඔක්කොම මිශ්‍ර භාග කළා පොදු හරයක් ගත්තා. එහෙම නැතත් කන්නේ මට ඕනේ 4 7 සමානයිනේ. මට ඕනේ 2න් 1ද ලොකු 3න් 2ද කියලා හොයාගන්න. මම ඒක එක්ක කටුකොලයක් කරත් මට කමන්නේ. මම ඕන මෙතන කරන්නම්කො මේ 2න් 1ද මට ඕනේ 3න් 2ද ලොකු කියලායි හොයාගන්න. මම 6නුයි පොදු කරේ ගන්නෙ. එතකොට මෙයා 3න් නම් මෙයාත් 3න් එක් වරක් 3 3යි. මෙයා 2න් නම් ඉතින් ඔය උත්තරය යවන්නේ දෙවරක් දෙක හතර. ඉතින් දැන් ඔයාලට තේරෙනවා
6න් 3ද ලොකු 6න් 4ද 6න් 4 ලොකු. ඒ කියන්නේ 3න් 2යි ලොකු. මම ලොකු භාගෙ වෙන්න ඕනේ 7යි 3න් 2. එක්ක මේ ක්‍රමේ නැත්තම් මේක ඔයා මිශ්‍ර විෂම භාග කළා. ඒ අදාළ විදිහට ගත්තා. කොහොම හරි මෙයාගේ පැත්තට කට යනවා නම් මෙයා තෝරලා ලිව්වත් කවන්නේ. ඒ ලකුණු දෙමෙන්ට ගියා නෑනේ. විශාල භාගය ගුවම මෙයා උත්තරේ දිහා ලිව්වා නම් හරි. ප්‍රශ්නාංක 4. ABCD ඍජුකෝණ ආශ්‍රයයේ මෙහි ඇති සමාන්තර රේඛා යුගල දෙකයි. යුගල දෙකක්. එතකොට ඕනේ සමාන්තර රේඛා කියන අපි දන්නවා එකම පරතරයේ කියන රේඛා. එහෙනම් මෙන්න AB සහ AB එක්ක එකම පරතරයේ කියන්නේ CD. AB හා CD අනික මොකද්ද? AD හා BC. මේ AD කියන එක DA කිව්වත් BC කියන එක CB කිව්වත් එහෙම ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් ඉංග්‍රීසි හොඩිය මුලින් තියෙන අපිට මොඩල් ලියනවා ඉතින්. බලමු මෙන්න ප්‍රශ්නාංක 5. MCM එකතු කිරීමක් තියෙන ලේසි ඒවා 12යි M 78යි CM ට එකතු වෙන්න ඕනේ 8යි M 59යි CM. බලමු පැත්තක එකතු කරලා 9යි 8යි 17න් 7 දානවා එකක් ඉතුරුයි. 7යි 5යි 12යි 1යි 13න් 3 දානවා එකක් ඉතුරුයි. 8යි 2යි 10යි 1යි 11න් 1 දානවා එකක් ඉතුරුයි. 1යි 1යි 2යි නම් උත්තරේ එනවා 21යි M 37යි CM. හරියට සුළු කරා නේද? 7යි 13න් 3 එකක් ඉතුරුයි. හරි. ප්‍රශ්නාංක 6. මීටර් 18ක් දිග කම්බියකින් 15යි CM දිග කම්බි කැබලි කීයක් කැපිය හැකිද? ඉතින් ඔක්කොම එක එක කියලා අරගෙන බෙදා ගන්නවම කියනවා 18යි කියන්නේ 1 මීටරයක් කියන්නේ 100යි 18ක් කියන්නේ 18 ඒවා 100ක් 1800යි CM. මෙයා බෙදන්න ඕනේ 15යි CM. ඉතින් ඕකනේ ක්‍රමේ. CM ට CM කැපෙනවා. ලේසි මේ විදිහට කැපුවොත් බෙදලා බලන්න 1815න් පැත්තක බෙදමු 1815න් 18ට 15 ඒවා එකයි. 15ක් එක 15යි අඩු කළාම 3යි ගන්න මේ බිඳුව 30ට 15 ඒවා දෙකයි. 30යි එහෙනම් උත්තරේ එනවා කැබලි අපිට කපන්න පුළුවන් 120ක්. කැබලි 120ක් කපන්න පුළුවන්. ප්‍රශ්නාංක 7. වර්ගඵලය 2100යි වර්ග සෙන්ටිමීටර වන ඍජුකෝණාශ්‍ර ඉඩමක දිග 70ක් නම් පළල මෙන්න අහගන්න. අපි දන්නවා දිග පළලෙන් ගුණ කළොත් තමයි වර්ගඵලය එන්නේ. මේ වර්ගඵලය එන්නේ කොහොමද? දිග ගුණ කළොත් පළලෙන්. එහෙනම් වෙන්න ඕනේ පළල හොයන්නම් දිගෙන් බෙදන්න ඕනේ. එහෙනම් මෙන්න මම දැන් කියනවා පළල වෙන්න ඕනේ මොකද්ද? මුළු වර්ගඵලය 2100යි. 2100යි. එයා මම බෙදා ගන්න ඕනේ තියෙන දිග 70යි. බිඳුවට බිඳුව 210 7න් 1යි 3යි ගෙනෙන්න උත්තරේ එනවා 30යි. එහෙනම් උත්තරේ එනවා 30යි M නේද? 30යි M. ඔයා උත්තරේ හරිද කියලාත් බැලුවාගේ ආයතරයක් දිගයි පළලයි ගුණ කළාම 2100 එනවාද කියලා බලන්න. කටුකොලේ මම බලනවා 30 ගුණ කළා 70න් 3 වරක් අත 21යි. හරි. එහෙනම් මෙන්න මගේ දිගයි පළලයි. ඒ උත්තර තහවුරු කරගන්න විදිය. ප්‍රශ්නාංක 8. 3න් 14 මිශ්‍ර සංඛ්‍යාවක් ලෙස ලියා ඒට 5ක් එකතු කරලා ලැබෙන පිළිතුර ලියන්න. බලමු 3න් 14 ඉස්සෙල්ලා මම මෙතනට ගන්නවා. 3න් 14 ලියන්නලු මිශ්‍ර සංඛ්‍යාවක්. 3න් 14 අපි දන්නවා මිශ්‍ර සංඛ්‍යා කරන්න උඩ එක යට එකෙන් 14 බෙදනවා 3න්. හිතෙන් කළත් කමන්නේ 14ට 3 ඒවා 4යි 12යි දෙක නම් උත්තරේ එනවා 4යි 3න් 2යි. මේකට එකතු කරන්න පාගෙන් 4යි 5යි කීයද වෙන්නේ? 9යි. එහෙනම් උත්තරේ එනවා 9යි 3න් 2යි. නිකම්ම ලේසි. අර ඒ අදාළ ගානට 5 විතරයි පූර්ණ සංඛ්‍යා දෙක එකතු වෙන එක වෙන්නේ. 9යි 3න් 2යි. ප්‍රශ්නාංක 9. ලීටර් හා මිලිලීටර් වලින් මෙන්න තියෙනවා 2835 කියන එක ml. අපි දන්නවා 1 ලීටරයක් කියන්නේ 1000ක්. ඒ කියන්නේ 2යි L 835යි ml. රෝම ඉලක්කම් 2 L කරන්න ස්ථාන 3ක් ආපස්සට යන්න ඕනේ 2.8යි 3යි 5යි L. ඒ ප්‍රශ්නාංක 9. අවසාන ප්‍රශ්නය 3 ඍණ A බෙදීම 4 වචනයෙන් ලියන්න අන්න. ක්‍රම දෙක තුනක ලියු හැකි. එක්ක මම කිව්වේ අකුරෙන් පටන් ගන්න. අකුරෙන් පටන් ගත්තොත් A හි 4න් පංගුව 3න් අඩු කළ විට ලැබෙන අගය. ඒක උත්තරයක්. එහෙම නැත්නම් 3න් A හි 4න් පංගුව අඩු කළ විට ලැබෙන අගය තව උත්තරයක්. තවත් ලියු හැකි. 3න් A 4න් බෙදා අඩු කළ විට ලැබෙන අගය. ඕන එකක්. හරිද? ඔය කියන එක විස්තර වෙන්නයි ඕනේ. මම කියනවා A 4න් බෙදා එය 3න් අඩු කළ විට ලැබෙන අගය.
කමන්නේ කොහොම හරි ඒ අදාළ තියෙන විස්තර එනවා නම් ලකුණු හම්බ වෙනවා. ඉතින් ඔය තියෙන්නේ පළවෙනි ප්‍රශ්න 10 බාන්න එකක්වත් නැහැ අමාරු ඒවා නම් කොහොම තියෙන්නේ කරලා දන්න ඒවා. යම් ඉස්සරහට බලමු ප්‍රශ්නාංක 11. 3යි kg 328යි g මෙන්න ප්‍රශ්නාංක 11. බෙදන්න තියෙන්නේ 4ෙන් 5යි kg නේද? 5යි kg 328යි g බෙදන්න ඕනේ 4ෙන් දීර්ඝ බෙදීමෙන් යම්. 5ට 4 ඒවා 1යි 4ක් විතර 1යි මේ 3 ගන්න කලින් kg දාන්න දැන් ගන්න 3. 13ට 4 ඒවා 3යි 4 වරක් 3 12යි අඩු කළාම මේකයි ගන්න මේ දෙක. 12ට 4 ඒවා 3යි 4 වරක් 3 12යි අඩු කළාම බිඳුවයි ගන්න මේ 8. 8ට 4 ඒවා 2යි 8යි එහෙනම් උත්තරේ එනවා මෙන්න 1 kg 332යි g. right. යම් සංඛ්‍යාවක තුන් ගුණයට 4ක් එකතු කළ විට ලැබුණු සංඛ්‍යාව 49කි. එය සරල සමීකරණයකින්. සංඛ්‍යාවට ඔයාට කැමති අපරක් ඒක x ද y ද මට කමන්නේ මම x කියලා ගත්තොත් ඒ සංඛ්‍යාවේ තුන් ගුණය නම් 3යි x 3 ගුණ කිරීම x එකතු කරන්නලු 4ක් එකතු කළ විට ලැබෙන අගය 49යි. මගෙන් අහන්නේ ඔච්චරයි. සරල සමීකරණයකින් දක්වන්න විතරයි ඕනේ. ප්‍රශ්නාංක 13. පරිමිතිය p සඳහා අපි දන්නවා p සමානයි වටේ දිග a එකතු කිරීම a එකතු කිරීම b. මෙහෙම තිබ්බට වඩා හොඳ හැබැයි සුළු කරන එක. මොකද්ද? a ධන a 2යි a ධන b. ඔයා 2යි a ධන b කියන එක b ධන 2යි a කිව්වත් මට ප්‍රශ්නයක් නැහැ. මාර්ගනාට. ඒ රෝම ඉලක්කම් 1. ඒකෙම රෝම ඉලක්කම් 2 අහනවා. මෙන්න. නම් p සමානයි අපි දන්නවා දැන් a ධන b නේ. a කියන්නේ 10යි a කියන්නේ 10යි ධන 12යි. එහෙනම් උත්තරේ 10යි 10යි 20යි 12යි 32යි cm කියලා දාන්න බෑ. හේතුව අපි ඒකකයක් දන්නේ නැති හින්දා. නිකන් ඕනනම් සිංහලෙන් ඒකක කියලා දාන්න. cm තියෙනවා නම් කපලා ලකුණු දාන්න cm දාන්න එපා. හේතුව අපි දන්නේ නැහැ. 10 12 කියන්නේ cm ද m ද මොනවද කියලා අපිට දීලා නැහැ. එහෙනම් ඒකක කියලා දාන්නයි වෙන්නේ. ප්‍රශ්නාංක 14. බලමු ප්‍රශ්නාංක 14. මෙන්න km මෙන්න m තියෙනවා 12යි km 168යි m ගුණ කිරීම 8. බාණ්ඩ 8 වරක් 8 64න් 4 දානවා 6ක් ඉතුරුයි. 8 වරක් 6 48යි 48යි 6යි 54න් 4 දානවා 5ක් ඉතුරුයි. 8 වරක් 1 8යි 5යි 13න් 3 දානවා 1ක් ඉතුරුයි. 8 වරක් 2 16යි 1යි 17න් 7 දානවා 1ක් ඉතුරුයි. 8 වරක් 1 8යි 1යි 9යි. උත්තරේ එනවා 97යි km 344යි m. ප්‍රශ්නාංක 15 ලේසි අඩු කිරීමක් තියෙන්නේ බලමු. ප්‍රශ්නාංක 15 මෙන්න L මෙන්න ml 8යි L 70යි ml ගෙන් අඩු වෙන්න ඕනේ 4යි L 650යි ml. බිඳුවෙන් බිඳුවක් බිඳුවයි 7න් 5ක් 2යි බිඳුවෙන් 6ක් බෑ 10න් 6ක් 4යි 7න් 4ක් 3යි. නම් උත්තරේ එනවා 3යි L 420යි ml. ලේසි. ප්‍රශ්නාංක 16 සරල සමීකරණයක් තියෙන්නේ 9යි x ඍණ 11 සමානයි 88යි. එහෙනම් අපි දන්නවා ඉස්සල්ලාම ඍණ 11 අයින් වෙන නම් 9යි x ඍණ 11 නැති කරන්න දාන්නේ ධන 11 88 ධන 11. ඍණ 11 ධන 11 කැපුණාම 9යි x සමානයි 99යි. දෙපැත්තම මම බෙදා ගන්න 9න් x සමානයි 11යි. ප්‍රශ්නාංක 17 ක්‍රම දෙක තුනක් තියෙනවා මේවටත්. එකක් තමයි මෙහෙම්මම පූර්ණ සංඛ්‍යා වෙනමයි දශම සංඛ්‍යා වෙනමයි ඔන්නම් සුළු කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙම පූර්ණ සංඛ්‍යාවේ 5න් අඩු වෙන්න ඕන 2ක් 3යි. ඊළඟට 8න් 7න් අඩු වෙන්න ඕනේ 4න් එකක්. එක්ක ඔය ක්‍රමයට යන්න. බලමු. 3ට එකතු වෙන්න ඕනේ 8න් පොදු හරය ගත්තාම 7යි 2යි කියන්නේ 8න් 5යි. ඒකට උත්තරේ එනවා 3යි 8න් 5යි කියලා. පූර්ණ සංඛ්‍යා දෙක වෙනම අඩු කළාද භාග සංඛ්‍යා දෙක වෙනම අඩු කළා. කිසි අවුලක් නැහැ. උත්තරේ අපිට හරියටම එනවා. එහෙම නැත්නම් තවත් ක්‍රම තියෙනවා. මම ඔයගොල්ලන්ට කිව්වා. ඔන්නම් මේ ඔක්කොම විෂම භාග කරලා 8 8යි
උඩ 8 වරක් පහ 40යි 7යි 47යි. ඍණ යට 4මයි 4 වරක් 2 8යි 1යි 9යි. දැන් ඔයාලට පුළුවන් 8න් පොදු හරයක් ගන්න. පොදු හරය ගත්තොත් මෙයාගේ වෙනසක් නැහැ. මෙයා දෙකෙන් 18ක් අඩු වෙනවා. එතකොට 8න් උත්තරේ එනවා 48න් 18ක් ගියාම 29. මෙන්න උත්තරේ පොදු හරයක් ගත්ත හරි. දැන් මිශ්‍ර භාගයක් කළොත් අපි 29ට 8 ඒවා 3යි 24යි 5ක් විතර වෙනවා. උත්තරේ එනවා 3යි 8න් 5යි. කොයි ක්‍රමයක ගත්තත් එකම උත්තරේ එනවා. ලේසි ක්‍රමයක් පාවිච්චි කරන්න. මෙම ත්‍රිකෝණ ඇසුරෙන් විෂම ත්‍රිකෝණය. දැන් ත්‍රිකෝණ ලියන විදිහේම තවත් වැරදිනවා නම් කමා දානවා නම් උඩින් කෝණ දානවා නම් හරියන්නේ නැහැ. මම එදා කියන නිකන් අකුරු තුන ලියන්නේ මේ විෂම ත්‍රිකෝණය කියන්නේ පාත් තුන වෙනස් එක. පාත් තුන වෙනස් එක x y z ත්‍රිකෝණය. අකුරු මාරුනාට කමන්නේ. හැබැයි අර කමා දාන්න මේ කෝණ දාන්න එහෙමනම් වැරදියි. x y z ත්‍රිකෝණය කියලා ලියන්න සිංහලෙන්. සමද්විපාද. සමද්විපාද කියන්නේ පාද දෙකක් විතරක් සමාන මැද ත්‍රිකෝණය. මොකද්ද? DEF ත්‍රිකෝණය. DEF ත්‍රිකෝණය. ඒ ප්‍රශ්නාංක 18. බලමු ප්‍රශ්නාංක 19. මෙහි දැක්වෙන පරාවර්ත කෝණය. පරාවර්ත කියන්නේ 180 වැඩි කෝණයක්. මෙන්න මේක අර අගයක් නැති කෝණය. ABD අන්න කෝණය නම් අර උඩින් තොප්පිය ඕනේ. මෙන්න ABD කෝණය. මේ තොප්පිය දාන්නේ කෝණය කියන්නේ. දැන් සිංහලෙන් ABD කෝණය කියලා සිංහලෙන් අකුරෙන් ලිව්වත් මට කමක් නැහැ. අවසාන ප්‍රශ්නේ ග්‍රෑම් මිලිග්‍රෑම් බෙදීමක් තියෙන මෙන්න බලන්න 6යි G 240යි mg බෙදා ගන්න ඕනේ 5න්. බලමු බෙදලා 6ට 5 ඒවා 1යි 5 1 5යි අඩු කළාම 1යි G දාලයි මේ දෙක ගන්නෙ. 12ට 5 ඒවා 2යි 5 2 10යි අඩු කළාම 2යි ගන්න මේ 4. 24ට 5 ඒවා 4යි 20යි අඩු කළාම 4යි ගන්න බිඳුව 8යි. එතන එහෙනම් උත්තරේ එනවා 1යි G 248යි mg. බලන්න ඔය තියෙන්නේ පළවෙනි ප්‍රශ්න 20. අමාරු ඒවා නම් එකක්වත් නැහැ. කලබලයට වැරද්දුවා නම් තමයි ප්‍රශ්නේ තියෙන්නේ. එහෙමනම් හරියට බලා ගන්න පුළුවන්. යන් දෙවනි කොටසට දෙවනි කොටසේ ඔයගොල්ලන්ට තියෙන්නේ ප්‍රශ්න 5කට පමණක් පිළිතුරු සපයන්න. හේතුව මෙතන අපි නොකරපු ඒවාක් තියෙනවා. මේ එක ප්‍රශ්නයක්. ඒකින්ද එක ප්‍රශ්නයක් අතාරින්න පුළුවන්. පළවෙනි ප්‍රශ්නේ නම් ඉතින් අපි දන්නවා කරේ නැති වුණාට මොකද අපිට ඊළඟට කරන්න තියෙන පාඩම තමයි යෝග. ඒත් වර්ගඵලය කියන්නේ ඉතින් අපි දන්නවානේ දිග ගුණ කිරීම පාඩම කියලා. ඒකෙන් මේ ගාන හදාගෙන යන්න පුළුවන්. බලමු ප්‍රශ්න 5කට විතරයි උත්තර ලියන්න ඕනේ. 6ම ලියුවට කමක් නැහැ. උඩ අඩුම ප්‍රශ්නේ අඩුම ලකුණු තියෙන ප්‍රශ්නේ අපිට අයින් කරගන්න පුළුවන්. මෙන්න පළවෙනි එක. පහත දැක්වෙන්නේ ගෙවැත්තක ආකෘතියකි. මල් වවා ඇති A කොටසේ වර්ගඵලය අපි දන්නවා. ත්‍රිකෝණාශ්‍රයක් හරි සමජුලාශ්‍රයක් හරි වර්ගඵලය එන්නේ කොහොමද? දිග ගුණ කිරීම පළල. අපි දන්නවා දිගත් 20යි m පළලත් 20යි m කියන්නේ 20 වරක් 20 400යි. එහෙනම් උත්තරේ එනවා 400යි වර්ග මීටර රෝමි ලක්කම් 1. රෝමි ලක්කම් 2 බලන්න. එළවලු වගා කර ඇති B කොටසේ වර්ගඵලය. බලන්න B එන්නේ දිග ගුණ කිරීම පළල. අන්න ඔයාගේ රූපේ හරියට බැලුවොත් ඔයාට පැහැදිලි වෙන්න ඕනේ. දිග 32ම නෑ. ඒකෙන් අර 20 ගියාම දිග එන්න ඕනේ 12යි. එහෙනම් මෙන්න වර්ගඵලය එනවා A දිග ගුණ කිරීම පළල. දිග 12යි m පළල 15යි m. 12 කරක් 15 ගුණ කරලා බලන්න 180යි මොනවද? වර්ග මීටර. ලේසි. රෝමි ලක්කම් 3 නිවසේ භූමිය අතහැර ඉතිරි කොටසේ තනකොළ වවා ඇත. තනකොළ ඒ කියන්නේ දැන් ඔයා ඉස්සල්ලා මේ අදාළ මුළු කොටස හොයාගන්න ඕනේ. මල් අයින් කළා, එළවලු අයින් කළා. ලොකු කොටුව මම හෙව්වොත් එයාගේ වර්ගඵලය මම කියනවා මිදුලේ වර්ගඵලය. මිදුලේ වර්ගඵලය වෙන්න ඕනේ මිදුලේ දිග තියෙනවා 28යි m. බලන්න හරියට ඔයාගේ රූපෙත් එක්ක. මිදුලේ පළල වෙන්නේ 20යි m.
එතකොට 28 වරක් 20 කියන්නේ 28 වරක් 2 56යි කියන්නේ 560යි වර්ග මීටර. ඒ මිදුල. හැබැයි මිදුල විතරක් බෑ. මිදුලෙන් ඔයාගේ මේ නිවස අයින් වෙන්න. ඔයන් මම දැන් හොයනවා නිවසේ වර්ගඵලය. ඉතින් ඒත් කොටුව මේ හැම එකම දිග ගුණ කිරීම පළමයි මේ නිවසේ දිග දෙනවා 16යි m. නිවසේ පළල දෙනවා 12යි m. 16 වරක් 12 16 10ක් 160යි 192යි නේද? ඔය 192යි නම් උත්තර එනවා. 192යි වර්ග වෙනන් දැන් වෙන්න ඕනේ. මිදුලෙන් නිවස අයින් කළා. ඊට ටිකේ තනකොළ නම් මම දැන් ලියනවා. තනකොළ වවා ඇති කොටද සමානයි 560න් වර්ග මීටරකින් අඩු වෙන්න ඕනේ 192යි වර්ග මීටර. සුළු කරන්න වර්ග මීටරම තමයි උත්තරේ. බිංදුවෙන් දෙකක් බෑ එකක් ගත්තාම 10න් දෙකක් 8යි. මෙතන දැන් තියෙන්නේ 5 5න් 9ක් බෑ එකක් ගත්තාම 15න් 9ක් 6යි. මෙතන දැන් තියෙන්නේ 4 4න් එකක් කීයද වෙන්නේ? නම් උත්තරේ එනවා 368යි වර්ග මීටර. ප්‍රශ්න අංක 4 මෙම ගෙවත්ත වටා තාප්පයක් මැදීමට අදහස් කරයි. මීටර් 5ක් ගේට්ටුවට අතහැර ඉතිරි කොටසේ තාප්පය බඳින්නේ නම් තාප්පය යන දැන් වටේ දිග හොයාගන්න. ඔය කියන්නේ වටේනේ වඳින්නේ නම් වටේ දිග. නිවසේ වටේ දිග නැත්නම් පරිමිතියේ ඔය කෙටියෙන්ම කියනවා පරිමිතිය හොයාගන්න ඕනේ. යම් වටේ ඒවා හොයාගෙන මුළු ඔක්කොම මේ 20න් පටන් ගන්න. එහෙනම් 20යි m එකතු කිරීම 28යි m එකතු කිරීම 32යි m එකතු කිරීම ආයසරයක් 15යි m එකතු කිරීම අතන 12යි නේද? 12යි m එකතු කිරීම 12ට පස්සේ කීයද වෙන්නේ? මෙන්න මෙතන මෙතන චුට්ටි ප්‍රශ්නයක් තියෙනවා මෙතන හොයාගන්න එක මෙන්න මේක ඔයාලා රූපේ පේනවා ඇති මෙයා 15 නම් මෙයා 15යි සම්පූර්ණ දෙකේ මේ පොඩි කෑල්ල 13යි ඒවා හරියට බලලා ගන්න 13යි m ඊට පස්සේ ආයි තියනවා 20යි m ආයි තියනවා 20යි m බලන්න දැන් මගේ වටේ ටික ඔක්කොම හරි ආයි පාරක් බලන් ගියොත් 20යි හරි 28යි 32යි 15යි 15යි 12යි 13යි මෙන්න මෙයා හිතලා ගන්න 13යි 20යි හරි ඔන්න ඔය ටික එකතු කළා නම් මගේ එනවා මුළු තාප්පේ දිග නෙමෙයි ඕකෙන් 5ක් හැබැයි පස්සේ අඩු කරගමු. අය ගේට්ටුවට 5ක් අඩු ගන්න බෑ හිතෙන් කරන්න පුළුවන් නේද? 20යි 28යි 48යි. හරි 48යි 32යි කියන්නේ 80යි. හරි 80යි 15යි කියන්නේ 95යි. හරි 95යි 12යි කියන්නේ 107යි. හරි 107යි 13යි කියන්නේ 120යි. 140යි 160යි නම් මෙන්න පරිමිතිය 160යි මේකනේ මේකෙන් ගේට්ටුවට 5ක් අයින් කළාම මෙන්න තාප්පයේ දිග එනවා 155යි m කියලා. ඊළඟට අහනවා ගෙවත්තේ මුළු වර්ගඵලය සොයන්න. ගෙවත්ත කිව්වහම ගේ හදලා තියෙන එකයි ඔක්කොම ගත යුතුයි. එහෙනම් මම කියනවා මුළු වර්ගඵලය. දැන් අපි දන්නවා නෙමෙයි මුළු වර්ගඵලය ඒ වර්ගඵලය උඩ හොයාගත්ත 400යි ආයි හොයන්න ඕනේ නෑනේ. එකතු කරනවා b වර්ගඵලය අපි හොයාගත්තා කීයද 180යි හරි ඒ වගේම අර ගෙවත්තේ මිදුලේ මුළු වර්ගඵලය හොයාගත්තා 560යි. ඉතින් ඔය ටික එකතු කරගන්නයි තියෙන්නේ. බලමු එකතු කරලා 400යි 180යි 560යි 400යි 180යි 560යි බිංදුවයි 14න් 4 දානවා එකක් ඉතුරුයි 5යි 1යි 5යි 1යි 6යි 6යි 5යි 11යි. එහෙනම් උත්තරේ එනවා 1140යි වර්ග මීටර 1140යි වර්ග මීටර. ඉතින් දැනගන්න මේ වර්ගඵලය අපිට ඉස්සරහට කරන්න තියෙන පාඩමක් තමයි. හැබැයි අපි දිග ගුණ කිරීම පල්ල කියන එකේ ධම්ම විභාගයට එන හින්දා අන්තිම මොහොතේත් කිව්වා. ඒ හින්දා ඒකෙන් තමයි කරගෙන යන්නේ සහ ඔය කොටු ගොඩක් තියෙන එක අපි එහෙම කොටු වෙන් කරලා වර්ගඵල හොයලා තමයි එකතු කරගන්නේ. මර මේ ටියුට් එක දෙනකොට දැන් ඊළඟ මාසෙ තමයි මම උගන්වන්න පටන් ගන්නවා කිව්වම ඔය පාඩමත් උගන්වනවා ඒ ටියුට් එකට දාලායි තියෙන්නේ ඔය පාඩමත්. ඒ හින්දා එතනින් පස්සේ කොහොමත් පුළුවන්. දැනුත් බැරි වෙන්න බෑ. දැනුත් ලියනකොට බැරි වුණා නම් ආයි පාරක් අනිවාර්යෙන්ම ඔය ගාන ඔයගොල්ලෝ හැදිය යුතුයි හරියට මේක තේරුම් අරගෙන. පැහැදිලිනේ කියන්නේ. හරි එහෙනම් ඔන්න ප්‍රශ්නාංක 1 ඉවරයි. යම් ප්‍රශ්නාංක 2 අඩුපාඩුවක් තියෙනවා ඉක්මනට හදාගන්න වෙලා තියන්න නැතුවෙන් නම් ඔන්න වීඩියෝ එක කොහොමද උත්තර බලා ගන්න පුළුවන්. හරි එහෙනම් මම යනවා ඉස්සරහට. කෝණමානය භාවිතයෙන් අංශක 190ක කෝණයක් ඇඳ එය
ABC ලෙස නම් කරන්න. හරි කෝණමානයේ භාවිතයෙන් කෝණමානය අපි දන්නවා. අරගත්තා 190ක් ඇඳ. ඒ කියන්නේ ලේසි මෙහෙම අඳිනවා නම් කෝණමානයෙන් අපිට තියෙන 180ක් වෙනකන්. ඒ හින්දා මෙන්න දෙකේ රෝම ඉලක්කය එකමම කියනවා. මෙහෙම මෙතනින් අඳිනවයි කියන්නකො නම් මෙතන 100 තව 10ක් ඇඳනම් හරි මේ වගේ පොඩි කෑල්ල මෙන්න මගේ උත්තරය ආවා 190යි. 190යි. තනි ඉරක් වගේ මෙච්චර එන එකුද තනි ඉරක් වගේ චූට්ටක් ඇලවිලා ඒ එක තැන. මෙන්න A B C B අකුර මැද තිබිය යුතුමයි. දක්ෂිනා වර්තව ගත් විට උතුර සහ ගිනිකොන අතර කෝණයේ වර්ගය කුමක්ද? එහි විශාලත්වය බලමු. අඳින්න ඕනේ නිකන් නේද උපාලි ඊළඟ නැවේ ගිහිනා මේ තියෙන්නේ. උතුර සහ ගිනිකොන අතර කෝණයේ විශාලත්වය අනුව මොකක්ද කිව්වොත් ඒක මහා කෝණයක්. මහා කෝණයක් විශාලත්වයත් පුළුවන්. මෙතන 90යි තව භාගයක් කියන 45යි. ඒකම විශාලත්වය වෙනවා අංශය 135. ඒවා හරියට ඇඳගත්තොත් එක්ක කොණමාන කියලා බලන්න පුළුවන් නැත්නම් හිතෙන් බලන්නත් පුළුවන්. ඕනම දිශා දෙකක් ළඟ දිශා දෙකක් අතර කෝණය 45යි. 45 කියන්නේ තුනක්. උතුර ඊසාන 45යි ඊසාන නැගෙනහිර 45යි නැගෙනහිර කියන්නේ කොහේ තුනම එකතු වුනහම මෙයා 45යි මෙයා 45යි මෙයා 45යි තමයි 135 වෙන්නේ. ලේසි. ප්‍රශ්නාංක 3 නම් ලේසි එකක්. 200 බෙදීම 100 බෙදීම 2. ඔක්කොම බෙදීම හින්දා මම හිතන්නේ මේක නම් මේ ටයිප් කරනකොට මොකක් හරි වැරද්දක් තියෙන එකක් අඩු කිරීමක් හරි වෙන කමක් නැහැ. දැන් මේක ගමු. කොහොම කළත් කමක් නැහැ. ඔක්කොම බෙදීම ඉතින් මුලින් ඉඳන් කරා යන්නේ. 200 බෙදුවොත් 100න් 2යි. 2 ආයි බෙදන්න ඕනේ 2න් 2 2න් බෙදුවාම 1යි නම් උත්තරේ එන්නේ 1යි. ලේසි. මෙන්න මාපෝසා කූපෝගූ කියන එක හැම විභාගෙම ගොඩක් වෙලාවට එන ප්‍රශ්නයක්. 18 30 48 අපි කියලා තියෙන්නේ මේවා. ඉස්සෙල්ලා මේවා ප්‍රථමක සාධක වල ගුණිතයක් විදියට ලියා ගන්න ඕනේ මේ රෝම ඉලක්කම් 4. හිතනුත් පුළුවන් හැබැයි. හිතෙන් කියන්නේ මෙහෙමයි. 18 ඉස්සෙල්ලාම බෙදනවා 2කින් බෙදුවාම 9යි 9 3න් 3යි 3 3න් 1යි. හිතෙන් බැරනම් මෙහෙම 18 2කින් බෙදුවා 9යි 9 3න් බෙදුවා 3යි ඔහොම බෙදාගෙන යන්න පුළුවන්. 30ත් එහෙමයි මම නම් හිතෙන් බෙදනවා ඔයගොල්ලෝ බැරනම් මෙහෙම බෙදන්න. ඉස්සල්ලාම 2කින් බෙදුවාම 15යි 15 බෙදෙනවා 3න් 5යි 5 බෙදෙනවා 5න් හරිද කියලා බැලුවාගෙන දෙවරක් 3 6යි 6 වරක් 5 30යි 48 ඉස්සල්ලාම බෙදෙනවා 2කින් 24යි 24 2කින් 12යි 12 2කින් 6යි 6 2කින් 3යි 3 3න් 1යි දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 2 16යි 16 වරක් 48යි හරි. දැන් අපි දන්නවා මාපෝසා කියන්නේ පොදු ඒවා ගන්න. මේ තියෙන 2 පේලියක් පොදුයි. තව 3 පේලියක් පොදුයි. වෙන නෑනේ වෙන 2 ඒවා 3ටම නෑ. ඔච්චර. එහෙනම් මෙන්න මගේ මාපෝසා එනවා. 2 ගුණ කිරීම 3 කීයද? 6. ඉතින් ඔය කියන්නේ මොකද්ද? 18යි 30යි 48යි කියන්නේ සංඛ්‍යා තුනම බෙදන්න පුළුවන් ලොකුම සංඛ්‍යාව 6ට වඩා ලොකු සංඛ්‍යාවකින් මේ තුනම බෙදන්න බෑ. 6 කිසියම් සංඛ්‍යාවක් 4න් බෙදේදයි සොයාගන්න එකද ලේසි. ඒක සිංහලෙන් ලියන්න. එන්නේ මොකද්ද බලන්නේ අග ඉලක්කම් 2. අග ඉලක්කම් දෙකට තියෙන්න ඕනේ එක්ක බිංදු දෙකක්. එහෙම නැත්නම් 4 ගුණාකාරයක්. ඒක ලියන්න ඕගොල්ලෝ. මොකද්ද? සංඛ්‍යාවේ අග ඉලක්කම් 2 බිංදු 2 හෝ 4 ගුණාකාරයක් විය යුතුයි. එහෙමනම් තමයි එයා අපි 4න් බෙදෙනවයි කියලා කියන්නේ. අවසාන එකේ සංඛ්‍යාවල කුඩාම පොදු ගුණාකාරය කූපෝගූ හොයද්දී මේ විදිහට කරගන්න වෙනවා. බලමු 24 15 18 බෙදාගෙන යන්න හිතින් මේ බැරි නම් මේ විදිහට බෙදා යන්න. මම නම් හිතෙන් දැන් 24 ඉස්සල්ලාම යම් දෙකෙන් පොඩි මේකෙන්නේ බලන් ගන්න. 12යි 12 දෙකෙන් බෙදුවාම 6යි 6 දෙකෙන් 3යි 3 3 1යි. එක වෙනකනොයි බෙදන්න හරිද කියලා බලන්නේ ආයි ගුණ කරලා. දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 3 24යි. හරිනේ එහෙනම්. මෙයා 3න් 5යි 5 5න් 1යි. මෙයා 2කින් 9යි 9 3න් 3යි 3 3න් 1යි. නම් මෙන්න කූපෝගූ මතක තියාගන්න. කූපෝගූ කියන්නේ එක පේලියක තියෙන වැඩිම ගාණික වර්ගයක්. දෙකේ ඒවා එක පේලියක තුනක් තියෙන වැඩිම. නම් 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2. තුනේ ඒවා එක පේලියක දෙකක් තියෙනවා වැඩිම. පහේ ඒවා එකයි. ඔය ටික ඔක්කොම ගුණ කළාම එන උත්තරේ දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 3 8 වරක් 3 24යි
24 3ක් 72යි 72 5 ගුණ කරලා බාහිර 360 එහෙනම් මෙන්න කුඩා පොදු ගුණාකාරය එනවා 360යි කියලා. ලේසි මාන්න ඔය තිබ්බේ දෙවෙනි ප්‍රශ්නේ චුට්ටක්වත් සමාරු නැහැ. කූපෝකු මාපෝසානම් හොයන විදිහ අමතක වෙලා බෑ. අමතකයි නම් නෝට් තියනවා නෝට් වල හරිය හරියට බලා ගන්න ඕනේ. මොකද හැම ප්‍රශ්නයකම උතරින් පස්සේ 7 නෙමෙයි 8 9 එනවා. දැන් ලියා ගන්න එහෙම ලොකුවට ඕනේ නැහැ. මේ වැරදි නම් ආයි පාරක් කරන්න. දැන් ගෙදර මහා නිකන් ලොකු වැඩ නැහැනේ. ඒ හින්දා වැරදි නම් ආයි පාරක් පේපර් එකම ගන්න. දැන් ක්‍රම ටික දැනගත්තට පස්සේ මෙන්න ප්‍රශ්නාංක 3. රෝම ඉලක්ක 1. මාස දින ගාණක් තියෙන මෙන්න මාස මෙන්න දින. මාස 5යි දින 10න් අඩු වෙන්න ඕනේ මාස 3යි දින 20ක් නේ. 10න් 20ක් බැරි හින්දා එහා පැත්තේ මාසයක් කියන සාමාන්‍ය දින 30ක්. ඒකට 30යි 10යි 40යි 40න් තමයි 20ක් අඩු වෙනකොට මෙතන 20යි. එතන දැන් 4යි 4න් 3 1යි නම් උත්තරේ එනවා මාස 1යි දින 20යි. අගය සොයන්න අපි කියලා තියෙන්නේ ආකල ප්‍රතිලෝම වලට යන්න ඍණ 4 අඩු කිරීම ඍණ 2. ඍණ 4 වෙනසක් නැහැ. ඍණ ලකුණ ධන වෙනවා. ධන ඍණ 2 මොන දෙකද වෙන්නේ? ධන 2 වෙනවා. ඉතින් ඕකේ ක්‍රමයේ පළමු සංඛ්‍යාව එහෙමමයි. ඍණ ලකුණ ධන කරගන්න ඍණ 2 ධන 2 කරන්න ආකල ප්‍රතිලෝම ලබා ගන්න මේ. එකතු කරන දෙක ලකුණු දෙක වෙනස් නම් වැඩි එකෙන් අඩු එක අඩු කළා වැඩි එකේ ලකුණු දැම්මා 4න් 2ක් 2යි වැඩි එක ඍණ හින්දා ඍණ 2යි. මෙන්න රෝම ඉලක්කම් 3 120 ප්‍රථමක සාධකවල ගුණිතයක් මේ විදිහට බෙදාගෙන යන්නයි ඕනේ. මෙන්න මම බෙදනවා මේ බා 120 පොඩිම සංඛ්‍යාවෙන් තමයි පටන් ගන්න. ඉස්සල්ලාම දෙකෙන් 120 12ට 6යි 0.60යි. ආයි දෙකෙන් නම් දෙකෙන් 62න් බෙදුවාම 30යි. ආයි දෙකෙන්නේ දෙකෙන් බෙදුවාම 15යි. 15 දෙකෙන් නෑ නම් ඊළඟට යනවා 3ෙන්. 3ෙන් බෙදෙනවා 5යි. 5 බෙදෙන්නේ 5ෙන් බෙදුවාම එහෙනම් මොන උත්තරය ආවා 120 සමානයි 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 3 ගුණ කිරීම 5. මෙයාගේ වයස අහන්න. ඉතින් වයස හොයනවා නම් ඒ අදාළ දවසෙන් උපන්දිනය අඩු කළා නම් හරි මෙන්න. අවුරුදු මාස දින බලන්න අවුරුදු කීයද කියන්නේ කියලා 2017 1යි 1 දිනටයි මගෙන් අහන්නේ. අඩු වෙන්න ඕනේ යාගේ උපන්දිනේ 1999 8යි 10ක්. බලන්න එකෙන් 10ක් බෑ එහා පැත්තෙන් එන්නේ 30ක්. එතකොට 30යි 1යි 31යි. 31න් 10ක් ගියාම 21යි. ඔන්න දින ගාන හරි. දැන් මෙතන තියෙන්නේ බිඳුව. බිඳුවෙන් 8ක් බෑ. එකක් ගත්තාම 12න් 8ක් 4යි. එයත් හරි. මෙයා දැන් 2010 නෙමෙයි 2016. 2016 නුයි අඩු වෙන්න ඕනේ. 2016 නුයි අඩු වෙන්න ඕනේ. 1999ක් 17යි එත්තේ නැත්තේ. 7යි 1යි බිඳුව. එහෙනම් උත්තරේ 17. එහෙනම් උත්තරේ එනවා අවුරුදු 17යි මාස 4යි දින 21යි. ඊළඟ එක ඉතිරි නැතුව පහෙන් බෙදෙන 1500 අඩු විශාලම සංඛ්‍යාව. ඉතින් 1499 හරියන්නේ නැහැ. 98 නැහැ 97 නැහැ 96 නැහැ. එහෙනම් විශාලම සංඛ්‍යාව 1495. ප්‍රශ්නාංක 6 දශම සංඛ්‍යාව ක්‍රම කීපයක් තියෙනවා. එකක් 23 එන්න ඕනේ. ඊළඟට පුළුවන් 21න් 20න් 1 කියන්නේ අපි මේක 10 බල 100 බල වලට හදවොත් 100න් පුළුවන් 100න් 5. එතකොට උත්තරේ එනවා කියන්නේ 0.05 නම් උත්තරේ එනවා 3.05. ඔය එක ක්‍රමයක්. එහෙම නැත්නම් මේ පොදුවේ ක්‍රමය කියන්නේ ඕක නෙමෙයි මෙන්න මේක. යට තියෙන්නේ 3යි 20 එක අපි ඔක්කොම කිව්වේ ඉස්සෙල්ලාම මේවා හදාගන්න මිශ්‍ර භාගයක්. නෙමෙයි විෂම භාගයක්. යට 20 වෙනසක් නැහැ. 20 වරක් 3 61යි 61යි. හරි. දැන් පුළුවන් ඔයාට දැන් අපිට තියෙන්නේ එක්කෝ ඔහොමම බෙදන්න. හරය 9ෙන් බෙදන්න. 61 බෙදන්න 20ෙන්. අර උත්තරේ එනවා අනිවාර්යෙන්ම. 61 බෙදනවා 20ෙන්. 61ට 20 ඒවා 3යි. 20 ඒවා 3ක් 60යි. 1යි ගන්න ඒවා නැහැ. තිතක් තියලායි බිඳුව ගන්නෙ. 10ට 20 ඒවා නැහැ. 20 ඒවා බිඳුවක් බිඳුවයි 10යි බිඳුව. එහෙනම් උත්තරේ අර උත්තරේ 3.05යි කියන එක. මේක ලේසි. මිශ්‍ර භාගයක් කළා නිකන් බෙදලා දැම්මා. ඉතින් මේ ප්‍රශ්නේත් ඉවරයි.
බලමු ප්‍රශ්නාංක 4. AB 6.2 cm ඔයගොල්ලෝ අඩුවල තියලා ලස්සන අඳින්න ඉතින් මට මම නිකන් අඳිනවා. AB 6.2 cm ඔන්න ඔක්කොම තණ්ඩුවක තමයි අඳින්නේ. 6.2 cm. යන්න ඉස්සරහට A කේන්ද්‍රය ලෙසගෙන අරය 3.1 වන වෘත්තයක් අඳින්න. A කේන්ද්‍රයට ගත්තා අර අපි මේක තමයි මම කිව්වේ නොකරපු පාඩමක් තියෙනවායි කියලා වෘත්තය කියන පාඩම. අමාරු නෑ ගොඩාක් ලේසි ඉස්සරහට කරන්න තියෙන්නේ ඉතින්. මේ කියන්නම්කෝ අරය කියන්නේ මෙහෙම ඔයා කව කට්ට ගන්න. කව කට්ටට කැන්සලේට් කළා. අඩු වලින් මැනගත්ත 3.1. ඊට මම කියන්නේ 3.1 3කුයි තව එක කැලලකුයි ඒ දුර ගත්තා කවකට ඊළඟට කව කට්ටට මෙතන තිබ්බ ඇඳ රවුමක්. ඉතින් නැති අය දැන් අහගෙන ඊට පස්සේ අඳින්නේ කමන්නේ 3.1 කියලා ඒ. ඊළඟට B වලත් එහෙමයි මේ දෙකම සමාන වෙන්නේ ඒත් 3.1යි කියනකොට ගානට 6.1 හරියන්නේ හින්දා මෙයාගෙන් ගෑවිලා යන වෘත්තයක් එයි ආයි ඒ දුරම අරගෙන B වල කවකට තියලා හින්දා ඒත් තියෙන 3.1 cm. මම රෝමි ලක්කා 1 2යි හරි. 3යි 2යි 3යි රෝමි ලක්කා 4 කියනවා. ඒ කේන්ද්‍රය වන වෘත්තයේ විස්කම්භය. ඔයාලට තේරෙන්න ඕනේ විස්කම්භය කියන්නේ අරය වගේ දෙගුණයක්. හරිද? එතකොට දැන් අරය 3.1 cm නම් විස්කම්භය කියන්නේ ඒ වගේ දෙකක්. එහෙමනම් කීයද? 6.2 cm. රෝමි ලක්කම් 5. A හිදී AB ට 90ක කෝණයක් අඳින්න. A හිදී AB ට 90ක්. මෙහෙම ඉතින් 90ක් කියනකොට විචිත්‍ර රශ්මික ගානට ඉරක් ගෙහුවා මෙන්න අංශක 90යි. හරි බලමුකෝ අපි කමන්නේ කොහොමද වෙන්නේ. ඊළඟට B හිදී AB ට 90ක්. ඉතින් B හිදී අඳින්න කියන්නේ අපි ඔන්න ඒකත් ඇඳලා. මෙන්න 90යි. හරි. එම ලම්බ දෙක වෘත්තය හමුවන තැන CD ලෙස නම් කර CD අයියෝ. මෙයා CD, මෙයා D, CD ආගන්න වෙච්චරයි. ඉතින් බලන්න අමාරු දෙයක් නෙමෙයි. අර දන්නේ නැති හින්දායි ප්‍රශ්නේ තියෙන්නේ. ඒ හින්දා දැන් පුළුවන් ඔතනින් පස්සේ ඔයගොල්ලෝ දැන් මේක තව එක ප්‍රශ්නයක් තියෙනවා. එකක් සාකච්ඡා දෙකක් තියෙනවා. ඒක සාකච්ඡා කරන්න ඉවරනාම ඔයගොල්ලෝ ඔක තනියෙන් අඳින්න ලේසියනේ. අරය කියන එක ගත්තා කව කට්ටට දැන් 3.1 වෘත්තයෙන්ද. ඒ කියන ටික කරගන්න පුළුවන්. ප්‍රශ්නාංක 5ට අපි යනවා දැන්. ප්‍රශ්නාංක 5 456 බෙදීම 100 එකතු කිරීම 5. අන්න තේරෙන්න ඕනේ ඉස්සෙල්ලා කරන්නේ බෙදීමේ 100ෙන් බෙදනවා කියන ස්ථාන දෙකක් මෙහෙට පයින් එක. එතකොට 4.5යි 6යි. එයාට එකතු වෙන්න ඕනේ 5ක්. උත්තරේ එනවා 9.5යි 6යි. ඔය තියෙන රෝමි ලක්කම් 1. රෝමි ලක්කම් 2 බලන්න මෙන්න මේක අයත් වෙන සියවස හා සහස්‍රකය. අපි දන්නවා සියවස කියන්නේ 100ක් අග ඉල 100.2යි අග ඉලක්කම් දෙක අයින් කළා එකක් තිබුණා. ඕකනේ ක්‍රමේ 18යි 1යි 19 නම් 19 වන සියවස. සහස්‍රකය කියන්නේ අවුරුදු 1000ක් 18.3යි. එහෙනම් අග ඉලක්කම් 3 අයින් කළා 1යි 1ක් නම් 2යි දෙවන සහස්‍රකය. එහෙනම් 19 වෙනි සියවස දෙවන සහස්‍රකය. රෝමි ලක්කම් 3 අපිට තියෙන්නේ අගය හොයන්න. බලන්න රෝමි ලක්කම් 3 තියෙන ගාන 5යි A වර්ගය B. අපි දන්නවා එහෙනම් 5 ගුණ කිරීම A වර්ගය කියන්නේ A ගුණ කිරීම A ගුණ කිරීම B. දැන් ආදේශ කරගන්න 5 ගුණ කිරීම A කියන්නේ 3යි ගුණ කිරීම ආය 3යි B කියන්නේ 4යි. ඔච්චරයි. එහෙනම් මෙන්න 5 වරක් 3 15යි 15 වරක් 3 45යි 45 ඒවා 4ක් ගුණ කරලා බලන්න 180යි. එහෙනම් උත්තරේ එනවා 180යි. මිලිග්‍රෑම් වලින් ලේසි ග්‍රෑම් එකක් කියන්නේ මිලිග්‍රෑම් 1000ක් 5යි G 346යි mg 5යි කියන්නේ 5000යි 5000යි 346යි ඔක්කොම එනවා 5346යි mg. ඒ ප්‍රශ්නාංක 4 බලමු. ප්‍රශ්නාංක 5 කියලා තියෙන්නේ මෙයා මේ විදිහට බෙදන්න ආයේ විනාශ කර කර ඉන්න ඕනේ නැහැ. මෙන්න රෝමි ලක්කම් 5 මම කියනවා 60යි cm 5යි mm. බෙදා ගන්න ඕනේ කීයටද? 9ට. බලමු. 6ට 9 ඒවා නෑ. 60ට 9 ඒවා තියෙයි. 60ට 9 ඒවා 6යි. 9 වරක් 6 54යි. අඩු කළාම 6යි. හරි. cm දාලා තමයි ඔයාට මේ 5 ගන්න වෙන්නේ. බලන්න 65ට 9 ඒවයි මම බලන්න ඕනේ. 65ට 9 ඒවා තියෙයි. 54යි තව 9ක් ගල 63යි නේද? ඒ කියන්නේ 7යි 9 වරක් 7 63යි 2යි mm. කමන්නේ ඔය ඉතුරු වෙයි. එහෙනම් ඕක තියන්න ඔය ඇති.
6යි cm 7යි mm දෙකක් ඉතුරු වෙයි. ඒක අපිට කරන්න දෙයක් නැත. ගණකයක ගණකාවයක පරිමාව මේකත් දැනගත යුතුයි. ඒ වුණාට මේකත් කරපු නැති කෑල්ලක්. මෙන්න ප්‍රශ්නාංක 6 මේකත් අහගන්න. පරිමාව කියන්නේ ඕනම වස්තුවක දිග ගුණ කිරීම පළල ගුණ කිරීම උස. මේක ඊළඟ ටියුට් එකේ තියෙනවා. දැනට අහගන්න. දැන් එනම් පරිමාව කියන්නේ දිග ගුණ කිරීම පළල ගුණ කිරීම උස. මේකේ දිගක් දෙනවා පළලක් දෙනවා උසක් දෙනවා නෙමෙයි. අන් දිග අපිට දෙනවා 12.5යි 12.5යි cm ගුණ කිරීම පළලත් මට දෙනවා 8යි cm ගුණ කිරීම උසත් මට දෙනවා 5යි cm. දැන් ගුණ කරලා බලමු. මේ 12.5 ගුණ කරන්න ඕනේ ඉස්සෙල්ලාම 8ෙන්. 8 වරක් 5 40න් බිංදුව 4ක් ඉතුරුයි. 8 වරක් 2 16යි 4යි 20න් බිංදුව 2ක් ඉතුරුයි 10යි 100ක් එනවා. 100 ගුණ කරන්න ඕනේ 5ෙන් 100 5ක් 500යි නම් උත්තරේ එනවා 500යි. cm මේවා 3ක් හින්දා cm 3 ඝන සෙන්ටිමීටර කියලායි කියන්නේ. දන්නේ නැති උනාට කමක් නැහැ අදට. දැන් දැනගන්න පරිමාව කියන්නේ ඝනකයක ඝනකාභයක දිග ගුණ කිරීම පළල ගුණ කිරීම උස. අන්තිම ප්‍රශ්නේ මැතමැටික්ස් යන වචනේ අකුරු කුලකය ලියන්න. කුලකයක් මේ අනිවාර්යෙන් සංගල වරහන් ඇතුළේම ලියන්න. අකුරකුත් දැම්මනම් තමයි හොඳ. සංගල වරහන් නම් ඕනෙමයි. m a එක අවයවයක් එකපාරයි t ලිව්වේ නෑ. h e m ලිව්වා a ලිව්වා t ලිව්වා i ලිව්වේ නෑ නේද? i c ලිව්වේ නෑ h ලිව්වේ නෑ. ඔන්න අවයව ටික හරි. රෝම ඉලක්කම් දෙක වෙන් රූපයක්. වෙන් රූපයක් කියන රවුමක් සාමාන්‍යයෙන් අපි කියන්නේ. නා රවුමක් ඇඳා ඔය අකුරු ටිකම M A T H E I C S ඔය අකුරු ටිකම ලියලා දාන්නයි ඕනේ. රෝම ඉලක්කම් 3 ඍණ 5ට වඩා වැඩි බිංදුවට වඩා අඩු සංඛ්‍යා දෙකක් ලියන්න. ඍණ 5යි බිංදුවයි අතර ඕනම සංඛ්‍යාවක් හරියනවා. බලන්න සංඛ්‍යා රේඛාවක් ගත්තොත් බිංදුව මෙහි ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 ඍණ 5 මෙහිනේ. මේ අතර ඕන සංඛ්‍යාවක් හරි. ඔය අතර තියෙන්නේ ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 ඔය සංඛ්‍යා හතරෙන් ඔයාගෙන් අහන්නේ දෙකක්. කැමති දෙකක් ලියුවා නම් හරි. ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 කියන ටිකෙන් දෙකක් ලියුවා නම් හරි. සමපාද ත්‍රිකෝණයක් ඇඳ එහි සමමිතික අක්ෂ සියල්ලම සමපාද ත්‍රිකෝණයක් කියන්නේ පාත් තුනම සමාන ත්‍රිකෝණයක්. සම්මිතිකයි කියන්නේ එයා නැමුවාම එක උඩයක හින්දුන අපි දන්නවා. සමපාද ත්‍රිකෝණයක ඒ වගේ අක්ෂ තුනයි ඕනම ශීර්ෂයකින් නැමුවාම එක උඩයක එක්ක මෙයාගෙන් නමන්න හරි එක්ක මෙයාගෙන් නමන්න හරි එක්ක මෙයාගේ ශීර්ෂ තුනෙන්ම සම්මිතික අක්ෂ තුන වෙනවා. ඓක්‍ය ඍණ දෙක වන නිකිල යුගල දෙකක්. ඓක්‍ය ඍණ දෙකයි. අයියෝ ලේසි අපි දන්නවා. ඉතින් මෙහෙම පුළුවන් මේ එක්කෝ ඍණ 1යි ඍණ 1යි. ඍණ දෙක වෙනවයි නැත්තම් ඍණ 3යි ධන 1යි. වැඩි එකකින් අඩු එක අඩු කරලා වැඩි එක ඍණ 5යි ධන 3යි. ඕන තරම් ලියුවේ. ධන 7යි ඍණ 9යි. මන් දන්නේ නැහැ. ඔයාලට කැමති ඕන තරම් ලියුවේ ඇති. ඍණ දෙක වෙන්න. පැය 4යි මිනිත්තු 36 මිනිත්තු වලින් අපි දන්නවා පැයක් කියන්නේ මිනිත්තු 60ක්. එතකොට 60 ඒවා 4ක් ගුණ කළාම 240යි 240යි තව 36ක් තියෙනවා. ඔක්කොම 270 එනම් මිනිත්තු 270යි. ඉවරයි. දෙවෙනි කොටසත්. මෙමයි මේ ටිකේ ඔය පේපර් ටික හරියට ලියාගන්න. වැරදි වුණාට කමක් නැති තැන් තියෙනවා. මොකක්ද දන්නවද? අර දෙවෙනි කොටසේ පළවෙනි ප්‍රශ්නේ. මොකක්ද ඔයාලගේ වර්ගඵලය දන්නේ නැත්තේ නෑ. වර්ගඵලය කියන්නේ දිග ගුණ කිරීම ඵලය. මේ ප්‍රශ්නේ කාට හෝ අඩුපාඩුවක් තියෙනවා දැන් මේ වීඩියෝ එක බලලා ඉවරන ගමන් ඔයා කරන්න ඕනේ මේ ප්‍රශ්නේ ආයෙ සැරයක්. හැමෝම පැහැදිලිව කියන්නේ හරි වුණා වැරදි වුණා කමක් නැහැ. වීඩියෝ එක ඉවරද බලලා මේ ප්‍රශ්නේ ආයෙ සැරයක් අංගිලා අර වෘත්ත අඳින ගාන. දැක්කනේ අර ඒ කියන්නේ කව කට්ටට ගත්ත අඩෝලෙන් මැල්ලා ඒ ගාන හදන්න. ඒ දෙක අනිවාර්යෙන් හදන්න. ඊළඟට මේ පරිමාව කියන එකක් දැනගන්න. දිග ගුණ කිරීම පළල ගුණ කිරීම උස කියලා. හරි. එහෙමනම් ඉවරයි. මේ සතියට දුන පේපර් එක ඕක. ඊළඟට ආයි පේපර් එකක් දානවා ඊළඟ සතිය වගේ වෙද්දි සහ තව කෙටි ප්‍රශ්න පත්‍රයක් කොහොමත් අපි මෙතේ දානවනේ. ඒකත් දානවා ගෲප් එකට. ඉතින් ගෲප් එක නිතරම බලන්න. අනවශ්‍ය දේවල් ගෲප් එකට දාන්නේ නැහැ.
ඊට පස්සේ අර උගන්වන්න තියෙන පාඩම් ටික දැන් නොවැම්බර් ඉඳලා උගන්වන්න ටියුට් එක දැන් හදාගෙන යනවා. ඒක ඔයගොල්ලන්ට තියලා මේ වගේ ක්‍රමවත් වීඩියෝ මාලාවකින් ඒකත් මාසේ නොවැම්බර් මාසය ඇතුළත කරලා ඉවර කරනවා. හරි එහෙනම් දැන් අඩුපාඩු හදාගන්න මේ අනිවාර්යෙන් දැන් ඔක්කොම ටික දන්න හින්දා ගෙදරත් නිකන් ඉන්න හින්දා ලියලා ඉවර නම් දැන් බලලත් ඉවරයි ඔක්කොම හරි නැත්තම් අනිවාර්යෙන් ආයෙ පාරක් මුලින් ඉඳන් පේපර් එක ලියා ගන්නකොට 100% පුළුවන් වෙනවා. හරි එහෙනම් ආයිබෝවන්